ආයුබෝවන් කියලා පිළිගන්නවා මදර්ලෑන්ඩ් ඔෆ් ශ්‍රී ලංකා. අපි ශ්‍රී ලංකාවේ ගෲප් එක නැත්නම් YouTube channel එකට. ඉතින් කොහොමද යාට? හරි. ඉතින් ඔයාලා දකින්න ඇති ටොපික් එකෙන් අපි අද කතා කරන්නේ ලොව ශ්‍රේෂ්ඨම විද්‍යාඥයෝ ගැන. ඉතින් ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෝගේ දවසින් දවස එක්කෙනාගෙන් අපි කතා කර යමු. ඉතින් අද මම පළවෙනියටම ගෞරවගත්ත ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙක්. කවුද මේ? ගැලීලියෝ ගැලීලි. කවුද මේ ගැලීලියෝ ගැලීලි කියන්නේ? ක්‍රිස්තු වර්ෂ 1564 උපන්න මේ ගැලීලියෝ ගැලලි උපතින් ඉතාලි ජාතිකයෙක් වෙනවා. ඔහු උපන්නේ ඉතාලියේ පීසා නගරයේ. ඉතින් ඊටම දුප්පත් ගායකයෙකුගේ පුතෙකු ලෙස තමයි මේ ගැලීලි උපත්නේ. කුඩා කල පටන්ම ශාස්ත්‍රීය පරීක්ෂණ කෙරෙහි වඩාත් නැඹුරුවෙක් වුණා. පසුව පීසාහි විශ්වවිද්‍යාලයකට ඇතුළත් වූ මොහු ගණිත මිනිත් ශාස්ත්‍රයන් කෙරෙහි ඉමහත් ඇල්මෙන් යුතුව ඉගෙනුම යෙදුණා. ක්‍රිස්තු වර්ෂ 1610 දී දුරේක්ෂණ නිපද වූ ඔහු ඒ මගින් අඟහරු ග්‍රහය පිළිබඳව විවාදාත්මක කරුණු රාශියක්ම ලොවට හෙළි කරන ලද්දේය. ඒ අතර අඟහරු ග්‍රහය රවුම් ග්‍රහයක නොවන බව මුල්ලට හෙළි කරන ලද්දේ ගැලීලියෝ විසිනි. ඇත්තෙන්ම එය බොහෝ කලකට පසු සොයාගත් කරුණට අනුව අඟහරුගේ ද්‍රව දෙක අතර දුරට වඩා සමකය ඔස්සේ හරස් අතට ඇති දුර කිලෝමීටර් 21කින් වැඩි බව සනාථ වුණා. එවකට මිනිසුන් සිතා සිටියේ සියලු ග්‍රහවස්තුන් අප වටා කරකැවෙන බවයි. එසේ නොව සියලු ග්‍රහවස්තුන් සූර්යයා වටා කරකැවෙන බව මුල්රට හොයාගත්තේ මේ ගැලීලියෝ ගැලීලි විසිනි. එය එකල තිබූ ආගමික මතිමතාන්තරවලට බලවත් පහරක් වුණා. පීසා නගරයේ පල්ලියක පැද්දෙන ලාම්පුවක් දැක ඒ ඇසුරෙන් ඔහු නිපද වූ හෝරා යන්ත්‍රය නිසා බට්ටා සහිත පළමුවන ඔරලෝසුව තැමීමේ ගෞරවයද ඔහුට හිමි වුණා. ජ්‍යෝතිෂ ශාස්ත්‍රයටද ඉමහත් සේවයක් කළ තාරකා විද්‍යාඥයෙකු ලශෙන්ද ගණිත විද්‍යාවේ ආරම්භකයා වශයෙන්ද ඔහුට හිමිවන්නේ ඉතා වැදගත් ස්ථානයකි. ඉතින් ගැලීලියෝ ගැලීලි පිළිබඳව ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් තාම channel එක subscribe කරන්නේ නැත්නම් පහළ තියෙන bell channel like කරන්න, comment කරන්න, ඒ වගේම රතු පාට තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකට ගිහිල්ලා all button එක දෙන්න. එහෙනම් තව ඊළඟ දවසේ ඊළඟ විද්‍යාඥයත් එක්ක හමු වෙමු. එහෙනම් එතකන් පරිස්සමෙන් ඉන්න ඕන. මාස්ක් එකක් දාගෙන ගෙදරින් එළියට යන්න. එක්කෙනෙක්ගේ හිතුවක්කාර වැඩක් හින්දා රටක්ම විනාශ වෙන්න දිනනවා. ඒ හින්දා පරිස්සමෙන් ගෙදරට වෙලාම ඉන්න. එහෙනම් ආයිබන් සුබ දවසක්.